උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න ගලබුණු තවත් උණුසුම් පුවතක්. තම ආණ්ඩුව යටතේ පාර්ලිමේන්තු මන්ත්‍රී සරත් ෆොන්සේකා මහතාට මෙරට මත්කුඩු ජවරම් විනාශ කිරීමේ වගකීම බාර දෙන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සඳහන් කරයි. නීති හා සාමය වගකීම අමතරව නීති හා සාමය වගකීම ඔහුට දෙන බවත් විපක්ෂ නායකවරයා පැවසීය. සමගි ජන බලවේග කඩුවල ආසන බලමණ්ඩලය අමතමින් නොහු මෙබෝ පැවසීය. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.